නෑ. කළු බල. කළුයි තමයි ඉතින් තමුසේ. තමුසේට වඩා මං සුදුයි නේ බං. රෙද්ද සුදුයි. මං සුදුයි ඔයි. දැන් මොකද උනේ වටලප්පන් හැදිල්ලට? හදන්න කියලා හැදුවේ වෙලාවක් නෑ. මං කිව්වේ බොරුනේ. මට පුළුවන් බං වටලප්පන් හැදෙන්න. ඇයි හැදුවොත් හදන්න බැයිද? හපන්නද? මට එහෙම සද්දෙ මේ මේක මොකද්ද රෙද්දක් තිබ්බා කියලා. ඔව් මේ ලස්සනට මං තියලා තියෙන ඒවා කනවා මේ ඉඟුරු තලලා එහෙම. අර වංගෙඩිය තලන්න බැයිද? ඒකේ තියෙන ඉඟුරු තලන්න නෙවෙයිනේ මං ඒක ගෙනාවේ. මේකෙත් තැළුවොත් තැලෙනවනේ. ඉතින් තැළුණානේ. තැලෙනවා ඉතින් ඒවා කාබාසිනියා කරනවානේ. අර මං හරි ඔක හෝදලා ගත්ත හැකි. එදත් මං හේදුවා මොනවද ජරාවක් හරලා. දැන් වටලප්පන් කන්න බලන් හිටියා. අනිත් එක මේ මට නෙවෙයි හදන පොඩි එකාට මේ. කවුද ඔයාට හදනවා කිව්වේ? සීනි අඩුවෙන් දාලා මං ඔයාට හදලා දෙන්නම්. මං හිතුවේ මෙලහටත්. හෙට හදලා දෙනවා. අද වෙලා. කා ගන්න බැරි තරම් හදලා ඇත්තේ කියලා. ඔක්කොටම කන්න හෙට හදනවා. අර ෆොයිල් පේපර් උත් ගෙනාවනේ. දන්නවද හදන්න? ආයේ ඒක මහ ලොකු දෙයක්ද? බිත්තර තුනක් හරි හතරක් හරි දැම්මා, පොල් කිරි දැම්මා, ඊට පස්සේ හොඳට මික්ස් කරගත්තා. කුරුඳු කුඩු ටිකක්. නිනසාල් ඇටයක්. ඔව්. එහෙම දාලා මේ සීනි පැණි උණු කරලා. අර ටික ඔක්කොටම දාලා මේ භාජනයකට දාලා ස්ටීම් කරනවා. ස්ටීම් කරනවා. හැබැයි මං එනකන් ඉන්න බෑ ඔයා හදන්න හෙට මං ඔයාටනේ. ඔයා ඉතින් හිටියත් උදව් කරන්නේ නෑ නේද? ඔව් ඉතින්. එනකන් ඉන්නම් පොල් ටික ගාලා දෙන්න. පොල් බෑවක් විතර, බෑවක් ඕනේ නෑ අඩලයක් තිබ්බනම් එන්න. අඩලයක් කියන්නේ මොකද්ද? පොල් බෑවෙන් භාගයක්. බෑවෙන් භාගයක් නේ පැත්තේ භාෂාවනේ නේ. බලමු බලමු.